දරුවන් 7 ශ්‍රේණියේ ඉන්න ආදරණීය දූල පුතාලට ඔයාලා හැමෝම වෙනද වගේම SL Study with Jaanu අපේ YouTube channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලා වෙනුවෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ පෙළ පොතේ 21 වෙනි පාඩම අනුපාත කියන පාඩම. මේ පාඩමට කලින් පුතේ ඔයාලා වෙනුවෙන් 7 ශ්‍රේණියේ දූ දරුවන් වෙනුවෙන් මීට කලිනුත් අපි වීඩියෝස් කිහිපයක් අරගෙන ආවා වෙනත් පාඩම් මේකක. ඔයා අද අපිත් එක්ක මුලින්ම එකතු වෙන දුවෙක් හෝ පුතෙක් නම් මේ වීඩියෝ එකත් නරඹන්න. ඒ වගේම 7 ශ්‍රේණියට අදාළ අපි කලින් කරපු වීඩියෝස් නරඹන්න. එතකොට ඔයාලට ඒ වීඩියෝස් වලදී කතා කරපු ඒ පාඩම් වල දැනුම නිවැරදිවම ලබා ගන්න පුළුවන් වේවි. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අනුපාත කියන පාඩම. ඒ වගේම ඔයා අද නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්නේ SL Study with Jaanu අපේ YouTube channel එක මතකයිතුව subscribe කරන්න. ඒත් එක්කම bell icon එකත් click කරගෙන යන්න. එතකොට තමයි ඔයාට අපි සතිය මැදදී වුණත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම ඒක notification එකක් මගින් දැනගැනීමේ අවස්ථාව තියෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක මුල සිට අවසානයේ දක්වාම එක දිගට නරඹලා මේ දැනුම ලබාගෙන ඔයාට හිතෙනවා නම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා, ඔයාට ගොඩක් වටිනවා කියලා අනිවාර්යෙන්ම අපිට ලයික් එකක් දාන්න. ඒ වගේම යම් ප්‍රශ්නයක් තියෙනවා නම් පාඩම සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ වටේ ඉන්න ඔයාගේ හොඳම යාළුවන්ටත් මේ වීඩියෝ එක වැදගත් වේවි කියලා හිතනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ අම්මා තාත්තව දැනුවත් කරලා යාළුවත් එක්කත් අපේ මේ වීඩියෝ එක ෂෙයා කරගන්න පුළුවන්. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු මේ පාඩම දිහාවට. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අනුපාත කියන පාඩම. මුල සිට සරලව පැහැදිලිව අවසානයේ දක්වා පියවරෙන් පියවර මම මේ පාඩම ඔයාලා වෙනුවෙන් හොඳින්ම අවබෝධ වෙන විදිහට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මෙතනදී පුතේ අපි අනුපාත කියන පාඩම ප්‍රධාන අනුමාත්‍රිකා කොටස් 3ක් යටතේ තමයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම අපි සරලම තැනින් ඉඳන් තමයි පටන් ගන්න. මුල සිට සරලව පැහැදිලිව පාඩම කරගෙන යනකොට අපි මේ මාත්‍රිකා 3 යටතේ තමයි ඔයාලා වෙනුවෙන් මේ පාඩම කියලා දෙන්නේ සහ ගණන් හදාන්නේ, ගැටළු විසඳීම කරන්නේ. මුලින්ම අපිට කතා කරන්න තියෙනවා අනුපාතයක් යනු කුමක්ද කියන එක. ඒ කියන්නේ අනුපාතයක් කියන්නේ මොකක්ද කියන එක ඉස්සෙල්ලා අපි දැනගෙන ඉන්න ඕනේ. ඊළඟට අනුපාත හා තුල්‍ය අනුපාත. අනුපාතයක් තුල්‍ය අනුපාත කිසියම් අනුපාතයකට අදාළව අපි තුල්‍ය අනුපාත ලියන්නේ කොහොමද කියන කාරණාව කතා කරන්න තියෙනවා. ඒ වගේම තුන්වෙනි අනුමාත්‍රිකාව යටතේ අපි කතා කරනවා අනුපාතයකට අනුව බෙදා දැක්වීම. මෙන්න මේ අනුපාතයකට අනුව බෙදා දැක්වීම කියන කොටස තමයි අපිට මේ පාඩමේ ගණන් හදන්න තියෙන්නේ. විශේෂයෙන්ම වැදගත් ගණන් ටික හදන්න තියෙන්නේ. මේ අනුමාත්‍රිකාවෙත් නැවත කොටස් 3ක් යටතේ අපිට කතා කරන්න තියෙනවා. බලමු පාඩම ඉදිරියට දිගහැරෙන්නේ කොහොමද කියලා. අපිට පුතේ මුලින්ම කතා කරන්න තියෙන්නේ අනුපාතයක් යනු කුමක්ද කියන එක. අනුපාතයක් යනු කුමක්ද කියන එකට අපිට හරියටම අර්ථකථනයක් තියෙනවා. ඒ අර්ථකථනය එක සැරේම ඔයාලට කියලා දෙන්න කලින් මම මේ අනුපාත කියන්නේ ඔයාලට අනුපාත කියන්නේ මොකක්ද කියන එක ගැන නිවැරදි වැටහීමක් නැහැ. මොකක්ද මේ අනුපාත කියලා කියන්නේ? වචන ටිකක් අමුතුයි වගේ නේද? සමහර විට යම් දරුවෙක් ඉන්න පුළුවන් මේ වචන මීට කලින් අහලා නැති. ඒ නිසා මේ අනුපාත වලදී මොනවද අපිට මේ කරන්න තියෙන අනුපාත කියන පාඩමේදී අන්න ඒ ගැන පොඩි නිදසුනක් ඇසුරෙන් මම ඔයාලට දෙයක් මේ අනුපාත කියන්නේ මොකක්ද කියන එක ගැන යම් අදහසක් ඇති කරවන්න තමයි මුලින්ම මේ සූදානම් වෙන්නේ. ඔයාලට පේනවා මේ තියෙන්නේ ඔන්න දැන් අපි හදන්නේ පළතුරු බීම මිශ්‍රණයක් සකස් කරන්න හදන්නේ. හරිද? මේ පළතුරු බීම මිශ්‍රණය සකස් කරන්න පුතේ පළතුරු යුෂ සමාන කොටස් දෙකක් භාවිතා කරලා තියෙනවා. ජලය ඒ වගේම කොටස් 3ක් භාවිතා කරලා තියෙනවා. ඒ කියන්නේ පළතුරු යුෂ සමාන කොටස් දෙකක් කියන ලීටර එක බැගින් බෝතල් දෙකක් පාවිච්චි කරලා තියෙනවා. ඊළඟට ජලය සමාන කොටස් 3ක් කියන්නේ ඒත් ලීටර එක බැගින්ම බෝතල් 3ක් පාවිච්චි කරලා තියෙනවා. දැන් මම ඔයාලගෙන් මෙහෙම ප්‍රශ්නයක් අහනවා. මේ පළතුරු බීම මිශ්‍රණය සකස් කරනකොට පළතුරු යුෂ සහ ජලයෙන් මිශ්‍ර කරන්නේ. පළතුරු බීම මේ පළතුරු බීම එකක් තමයි හදන්න උත්සාහ කරන්නේ. මේ පළතුරු බීම එක හදනකොට අපි මිශ්‍ර කරන්නේ පළතුරු යුෂ සහ ජලය. මම අහනවා ප්‍රශ්නයක්. මේ පළතුරු බීම මිශ්‍රණය සකස් කරන්න භාවිතා කරන මේ පළතුරු යුෂ ප්‍රමාණය සහ මේ ජලය මිශ්‍ර කරන ප්‍රමාණය කියන්නේ පළතුරු යුෂ සහ ජලය මිශ්‍ර කරන අනුපාතය කියන්න කියලා. මොකද මම කියන්නේ අපි මේ හදන්න උත්සාහ කරන පළතුරු බීම මිශ්‍රණය සකස් කරන්න භාවිතා කරන පළතුරු යුෂ සහ ජලය. පළතුරු යුෂ සහ ජලය මිශ්‍ර කරන්නේ පළතුරු යුෂ සහ ජලය මිශ්‍ර කරන අනුපාතය.
දැන් අපි කොහොමද කරන්නේ පළතුරු උෂ හා ජලය මිශ්‍ර කරන අනුපාතය? මෙතෙන්දී අවධානය යොමු කරන්න ඕන පළවෙනි කාරණාව තමයි මම ප්‍රශ්නේ අහපු පිළිවෙල මොකක්ද? මම ඇහුවේ පළතුරු උෂ සහ ජලය මිශ්‍ර කරන අනුපාතය. හරිද? එතකොට පළතුරු උෂ සහ ජලය මිශ්‍ර කරන අනුපාතය නම් අපි අනුපාතය කියන්න ඕනේ ඒ පිළිවෙලට. මුලින්ම පළතුරු උෂ ප්‍රමාණය ඊළඟට ජලය ප්‍රමාණය. හරිද? අර අහන පිළිවෙලට තමයි පිළිතුර ලියන්න ඕන. එතකොට අපිට ගන්න පුළුවන් දැන් මෙතන පළතුරු උෂ. හරිද? පළතුරු උෂ භාවිතා කරන මේ වගේම තමයි ජලය. හරිද? එතකොට පළතුරු උෂ සහ ජලය සම්බන්ධයෙන් කතා කරන්නේ දැන් අහන්නේ පළතුරු උෂ හා ජලය මිශ්‍ර කරන අනුපාතය. පළතුරු උෂ භාවිතා කරලා තියෙනවා බෝතල් කීයක්ද? 2ක්. ජලය ලීටර එකේ බෝතල් පාවිච්චි කරලා තියෙනවා 3ක්. ඒ නිසා අපිට මේක කියන්න පුළුවන් 2.3 කියලා. කොහොමද මේක කියවන්නේ? 2.3 වශයෙන් අපිට මේක කියන්න පුළුවන්. ඒ වගේම පුතේ අපිට මේක 2:3 අනුපාතය කියලා සඳහන් කරන්නත් පුළුවන්. 2.3. එහෙම නැත්නම් 2:3 අනුපාතය කියලා කියන්න පුළුවන්. ප්‍රශ්නේ ඇහුවේ පළතුරු උෂ හා ජලය මිශ්‍ර කරන අනුපාතය. ඒක නිසා පිළිවෙලට උත්තරය තියෙන්න ඕන. මුලින්ම පළතුරු උෂ ගැන අපි සඳහන් කරන්න ඕන. ඊළඟට තමයි ජලය ගැන සඳහන් කිරීම කරන්න ඕන. හරිද? දැන් මම මේ ඔයාලට මේ අනුපාත කියන්නේ මොකක්ද කියන කාරණාව සම්බන්ධයෙන් නිදසුනක් ඇසුරින් පොඩි අදහසක් තමයි ඇති කළේ. ඒ වගේම අපිට තවත් කතා කරන්න පුළුවන්. ඔයාලට පේනවා වීඩියෝ එකේ ඔයාලට පින්තූරේ පේනවා මොනවද? කොන්ක්‍රීට් මිශ්‍රණයක් සකස් කිරීමක් කරනවා. හරිද? එතකොට කොන්ක්‍රීට් මිශ්‍රණයක් සකස් කිරීමේදී අපි භාවිතා කරලා තියෙනවා සිමෙන්ති භාවිතා කරලා තියෙනවා එක තාච්චියක්, වැලි තාච්චි 3ක් භාවිතා කරලා තියෙනවා. ඒ වගේම කළුගල් තාච්චි 4ක් භාවිතා කරලා තියෙනවා. හරිද? එතකොට අපෙන් අහනවා මේ කොන්ක්‍රීට් මිශ්‍රණය සෑදීමේදී සිමෙන්ති වැලි සහ කළුගල් මිශ්‍ර කරලා තියෙන අනුපාතය. හරිද? මොනවද? සිමෙන්ති, වැලි සහ කළුගල්. එතකොට දැන් මම ප්‍රශ්නේ අහපු පිළිවෙලට තමයි පිළිතුරු තියෙන්න ඕන. හරිද? සිමෙන්ති ඊළඟට මොකක්ද අහන්නේ? සිමෙන්ති ඊළඟට වැලි. ඒ වගේම කළුගල්. හරිද? එතකොට සිමෙන්ති, වැලි සහ කළුගල් මිශ්‍ර කරන අනුපාතය අපෙන් අහන්නේ දැන් එතකොට අපි දන්නවා සිමෙන්ති තාච්චි 1යි, වැලි තාච්චි 3යි, කළුගල් තාච්චි 4ක් භාවිතා කරලා තියෙනවා. එකම ප්‍රමාණයේ තාච්චි තමයි මෙතෙන්ද භාවිතා කරලා තියෙන්නේ. නැත්නම් අපේ අනුපාත වලට මේව සම්බන්ධ කරගන්න බෑ. එතකොට දැන් අපේ ප්‍රශ්නය අහුවේ සිමෙන්ති, වැලි සහ කළුගල් මිශ්‍ර කරපු අනුපාතයනේ. ඒක නිසා ඒ පිළිවෙලටම කියන්න ඕන සිමෙන්ති තාච්චි 1ක් භාවිතා කරලා තියෙනවා, වැලි තාච්චි 3ක් භාවිතා කරලා තියෙනවා. ඒ වගේම කළුගල් තාච්චි 4ක් භාවිතා කරලා තියෙනවා. හරිද? එතකොට දැන් මේක අපි කොහොමද කියවන්නේ? 1:3:4 නේද? මේ අනුපාතය කියවන්නේ 1:3:4. එතකොට පුතේ දැන් ඔයාලට තේරෙනවා මේ අපි කතා කරපු නිදසුන් දෙක ඇසුරින් අනුපාත කියන්නේ මේ මොකක්ද? අනුපාත කියන දේ මොන වගේ දේවල් එක්කද සම්බන්ධ වෙන්නේ කියන එක. එතකොට අනුපාත කියන එක එදිනදා ජීවිතේ ගොඩාක් වැදගත් වෙනවා. මොකද එදිනදා ජීවිතයේ ප්‍රායෝගික අවස්ථා රැසකට ඕන වෙනවා. මොකද දැන් අපි මොන හරි බීම් එකක් හදනකොට ඒ බීම් එකකට අපි යම් දේවල් මිශ්‍ර කරන ප්‍රමාණයක් තියෙනවා නේද? පළතුරු දාන ප්‍රමාණයක් තියෙනවා, ජලය දාන ප්‍රමාණයක් තියෙනවා. ඒතර ඒ නිසි අනුපාතයෙන් පළතුරු යම් ප්‍රමාණයකට ජලයේ ඒ අදාළ ප්‍රමාණය දාන්න ඕන. ඒතර ඒක තමයි නිසි අනුපාතය. නිසි අනුපාතයකට දැම්මම තමයි පළතුරු බීමක අපිට රසවත් වෙන්නේ. ඒ වගේම තමයි කොන්ක්‍රීට් මිශ්‍රණයකදී සිමෙන්ති, වැලි, කළුගල් හරි අනුපාතයෙන් දාන්න ඕන. මොකද එහෙම නැත්නම් මේ කොන්ක්‍රීට් මිශ්‍රණයේ ප්‍රයෝජනයක් නැහැ. මොකද මේ කොන්ක්‍රීට් මිශ්‍රණය භාවිතා කරන්න සුදුසුයි. එතකොට කොන්ක්‍රීට් මිශ්‍රණයක් විදියට භාවිතයට සුදුසු ආකාරයෙන් තියෙන්න නම් සිමෙන්ති, වැලි, කළුගල් ඒ දැමිය යුතු අනුපාත වලින් දැමිය යුතුයි. එතකොට අපිට එදිනදා ජීවිතේ ප්‍රායෝගික අවස්ථා රැසකට මේ අනුපාත කියන දේ සම්බන්ධ වෙනවා. අනේ ඒ වගේ දෙයක්. අනුපාත කියන්නේ මොකක්ද කියන එක. අනුපාත මොන වගේ අවස්ථාවන් වලද භාවිත කරන්නේ? අනුපාත කියන්නේ මොකක්ද? මෙතනදී මොනවද අපිට කරන්න තියෙන්නේ? මොන වගේ ගණන්ද හදන්න තියෙන්නේ? මොන වගේ ප්‍රශ්නද අපෙන් අහන්නේ? අනේ ඒව ගැන පොඩි අවබෝධයක් ලබා දෙන්න. අනුපාත කියන්නේ මොකක්ද කියන එක ගැන අදහසක් ඇති කරවන්න තමයි මම මේ නිදසුන් දෙක ඇසුරින් මේ අනුපාතයක් සම්බන්ධයෙන් මේ කියන කරුණු ටික සාකච්ඡා කරේ. දැන් අපි හරියටම බලමු අනුපාතයක් කියන්නේ කුමක්ද කියන එකේ නිවැරදි අර්ථකථනය මොකක්ද කියලා.
ඔයාලට පැහැදිලි කරපු නිදසුන් දෙකේ විදියට දැන් අනුපාතයක් කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව යම් අදහසක් ඔයාලට තියෙනවා. බලමු පුතේ අනුපාතයක් කියන්නේ මොකක්ද කියන එකේ අර්ථකථනය මොකක්ද කියලා. අපිට කියනවා එකම ඒකකයකින් දක්වා ඇති රාශි දෙකක හෝ ඊට වැඩි ගණනක ප්‍රමාණතර සංඛ්‍යාත්මක සම්බන්ධතාවයක කියලා. එකම ඒකකයකින් දක්වා ඇති. දැන් අපි ඉස්සෙල්ලා කතා කරපු අර පළතුරු බීම මිශ්‍රණය හදන ඒ නිදසුන ගත්තාම ඒකෙදි එකම ඒකකයකින් දක්වලා තිබුණේ. ඇයි පළතුරු විෂ තිබුණේ ලීටර් වගේ නේද? ලීටර් එකේ බෝතල් දෙකක් නේ තිබුණේ. ඒ වගේම ජලයේ තිබුණ ලීටර් එකේ බෝතල් තුනක්. එතකොට එකම ඒකකයකින් තියෙන එකම ඒකකයකින් දක්වා ඇති රාශි දෙකක හෝ ඊට වැඩි ගණනක. එතන නම් තිබුණ රාශීන් දෙකයි නේ මොනවද? පළතුරු විෂ සහ ජලය රාශීන් දෙකයි. ඊට වැඩි ගණනක වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ අපි කතා කරපු ඊළඟ නිදසුන කොන්ක්‍රීට් මිශ්‍රණය සෑදීමේ නිදසුන ගත්තාම එතන අපි මිශ්‍ර කරා සිමෙන්ති, වැලි, කළුගල්. සිමෙන්ති තාච්චි එකකට වැලි තාච්චි 3ක් සමග කළුගල් තාච්චි 4ක් මිශ්‍ර කරානේ. එතකොට එතන එකම ඒකකයකින් දක්වලා තියෙනවා. මොකද එතන ඒකකය. එතන ඒකකය වෙන්නේ තාච්චි කියන එකකේ නේද? පළතුරු විෂ මිශ්‍රණය සෑදීමේදී තිබුණේ ලීටර කියන ඒකකය. තාච්චි කොන්ක්‍රීට් මිශ්‍රණයක් සෑදීමේදී තිබුණේ තාච්චි කියන ඒකකය. ඒතකොට එකම ඒකකයකින් දක්වා ඇති රාශීන් දෙකක හෝ. එතකොට පළතුරු බීමක හදනකොට තිබුණ රාශීන් දෙකයි. පළතුරු විෂ සහ ජලය. රාශීන් දෙකක හෝ ඊට වැඩි ගණනක සමහර වෙලට දෙකකට වඩා වැඩි වෙන්නත් පුළුවන්. කොන්ක්‍රීට් මිශ්‍රණය හදනකොට සිමෙන්ති, වැලි, කළුගල් කියලා තිබුණා රාශීන් 3ක් තිබුණා. හරිද? එතකොට ඊට වැඩි ගණනක ප්‍රමාණතර සංඛ්‍යාත්මක සම්බන්ධතාවක්. ප්‍රමාණ ගණනය කතා කරන්නේ ප්‍රමාණතර සංඛ්‍යාත්මක සම්බන්ධතාවයක්. ඔව්. එතකොට පළතුරු බීමක හදනකොට අපි කතා කරේ 2:3 අනුපාතය කියලා නේද? පළතුරු විෂ බෝතල් දෙකකට ජලයේ බෝතල් 3ක් 2:3 අනුපාතය. ඊළඟට කොන්ක්‍රීට් මිශ්‍රණය සෑදීමේදී අපි කතා කරේ ඒත් සංඛ්‍යාත්මක සම්බන්ධතාවයක් 1:4. සිමෙන්ති තාච්චි 1යි, වැලි තාච්චි 3යි, කළුගල් තාච්චි 4යි. 1:3. එතකොට ඒ ඔක්කොම සංඛ්‍යාත්මක සම්බන්ධතාව. එහෙනම් හොඳට මතක තියාගන්න මාත් එක්ක මේක මම සටහන් කරගන්න. අනුපාතයක් කියන්නේ එකම ඒකකයකින් දක්වා ඇති රාශි දෙකක හෝ ඊට වඩා වැඩි ගණනක ප්‍රමාණතර සංඛ්‍යාත්මක සම්බන්ධතාවක් කියන. හොඳයි. බලමු අපි මේ පාඩමේ ඉදිරියට ගණන් හදන්න කොහොමද කියලා. අනුපාතයක් කියන්නේ මොකක්ද කියන කාරණාවෙන් පස්සේ පුතේ අපිට කතා කරන්න තියෙන්නේ තුල්්‍ය අනුපාත පිළිබඳව. තුල්්‍ය අනුපාත කියලා කිව්වම අපි මුලින්ම දැනගන්න ඕනේ මේ තුල්්‍ය අනුපාතයක් ලබා ගන්න කොහොමද කියලා. හරිද? දැන් මම ඔයාලට මෙන්න මේ වගේ උදාහරණයක් අපි කතා කරමු. 1:3. හරිද? අපිට කියනවා මේ 1:3 කියන මේ අනුපාතයට තුල්්‍ය අනුපාත දෙකක් ලියන්න කියලා. මතක තියාගන්න හොඳට තුල්්‍ය අනුපාත ලිවීම අපි කරන්නේ දැන් මේ අනුපාතයේ සංඛ්‍යා දෙකක් තියෙනවනේ. මේ සංඛ්‍යා දෙක බිඳුවට වඩා විශාල එකම සංඛ්‍යාවකින් හරිද බිඳුවට වඩා විශාල එකම සංඛ්‍යාවකින් ගුණ කිරීමෙන් හෝ බෙදීමෙන් තමයි තුල්්‍ය අනුපාත ලබා ගන්න. මේ 1:3 කියලා මෙතන අපිට අනුපාතයක් දීලා තියෙනවා සංඛ්‍යා දෙකක් තියෙනවා 1 සහ 3 කියලා. මේ අනුපාතයට තුල්්‍ය අනුපාතයක් ලියන්න කිව්වහම මොකද්ද කරන්නේ? මේ අනුපාතයේ තියෙන මේ සංඛ්‍යා දෙක බිඳුවට වඩා විශාල බිඳුවෙන් අපි ගුණ කළොත් පිළිතුර බිඳුවම ලැබෙන්නේ. ඒ නිසා බිඳුවට වඩා විශාල එකම සංඛ්‍යාවකින් ගුණ කිරීමෙන් හෝ බෙදීමෙන් අපිට තුල්්‍ය අනුපාත ලබා ගන්න පුළුවන්. දැන් අපි හිතමු අපි දෙකෙන් ගුණ කරනවා කියලා. එහෙනම් මේ සංඛ්‍යාවත් දෙකෙන් ගුණ කරන්න ඕනේ. මේ සංඛ්‍යාවත් දෙකෙන් ගුණ කරන්න ඕනේ. එතකොට දෙවරක් 1 2යි 2 මෙයත් දෙකෙන් ගුණ කරාම දෙවරක් 3 6. එතකොට අපිට තේරෙනවා 1:3 කියන අනුපාතයට 2:6 කියලා කියන්නේ තුල්්‍ය අනුපාතයක්. එතකොට අපි මේ දෙකෙන් ගුණ කරලා ලබා ගත්තේ තව අනුපාතයක් ලියන්න පුළුවන් කොහොමද? මේ අනුපාතයේ තියෙන මේ සංඛ්‍යා දෙක දැන් මෙයාවනේ හදන්න තියෙන්නේ. මේ අනුපාතයේ තියෙන සංඛ්‍යා දෙක අපිට පුළුවන් දෙන්නම මෙතන ගුණ කරේ දෙකෙන් අපිට පුළුවන් මේ දෙන්නම 3ෙන් ගුණ කරන්න නේ. එතකොට 3 වරක් 1 3යි. ඒ වගේම 3 වරක් 3 9යි. හරිද? දැක්කද? එතකොට 1:3 කියන අනුපාතයට 2:6 කියන්නේ තුල්්‍ය අනුපාතයක්. ඒ වගේම 3:9 කියලා කියන්නේ තුල්්‍ය අනුපාතයක්. එහෙනම් දැන් ඔයාලට තේරෙනවා හරිම සරලයි. ඕනම තුල්්‍ය අනුපාතයක් ලබා ගන්න පුළුවන්. ඒ දීපු අනුපාතයේ තියෙන සංඛ්‍යා දෙක මේ මෙතන සංඛ්‍යා දෙකයි තියෙන්නේ. ඒ දීලා තියෙන අනුපාතයේ තියෙන සංඛ්‍යා ටික බිඳුවට වඩා විශාල එකම සංඛ්‍යාවකින් ගුණ කිරීමෙන් හෝ බෙදීමෙන්. හරිද? දැන් අපි මෙහෙම අනුපාතයක් බලමු. 1:3:4. 1:3:4. අපිට කියනවා තුල්්‍ය අනුපාත ලියන්න කියලා. අපිට පුළුවන් දැන් මෙතන නම් සංඛ්‍යා දෙකක් තිබුණේ. මෙතන අනුපාතයේ අනුපාත අවස්ථා 3ක් තියෙනවා. ඒතකොට මේ අනුපාතයට තුල්්‍ය අනුපාතයක් ලියන්න කියලා කිව්වොත් මොකද කරන්නේ? මේ සංඛ්‍යා 3 බිඳුවට වඩා විශාල එකම සංඛ්‍යාවකින් ගුණ කරනවා. එහෙම නැත්නම් බෙදනවා. මෙතන බෙදන්න බෑනේ පුතේ. 1 3 4 නේ තියෙන නිසා අපිට පුළුවන් ගුණ කරන්න නේද කොහොමද? අපි හිතමු දෙකෙන් ගුණ කරනවා කියලා. එතකොට දෙවරක් 1 2යි. මෙයාව දෙකෙන් ගුණ කරන්න ඕනේ. මෙයාව දෙකෙන් ගුණ කරා නම් අනිත් දෙන්න දෙකෙන් තමයි ගුණ කරන්න ඕන. දෙවරක් 3 6යි. දෙවරක් 4 8යි. එතකොට
1 අණු 3 අණු 4 කියන අනුපාතයට අපිට 2 අණු 6 අණු 8 කියන එක තුල්‍ය අනුපාතයක් විදියට ලැබෙනවා. හොඳද? එතකොට තුල්‍ය අනුපාත ලබා ගැනීම හරිම ලේසියි. බලමු අපි ඉස්සරහට අනුපාතවල පාඩමේ තියෙන වැදගත්ම ගණන් ටික තමයි දැන් හදන්නේ. බලන්න පුතේ ඔයාලට ගණනක් පේනවා 4 අණු 1 අණු 6 අනුපාතයට තුල්‍ය වූ අනුපාතයක් කියන්න කියලා. හරිද? එතකොට 4 අණු 1 අණු 6 තියෙනවා. අපිට මොකද කරන්න කියලා කියන්නේ? තුල්‍ය වූ අනුපාතයක් ලියන්න කියලා කියන්නේ. හරිද? එතකොට දැන් මේකට තුල්‍ය වූ අනුපාතයක් ලියනකොට අපි දන්නවා කරන ක්‍රමය තමයි එකම සංඛ්‍යාවකින් බිඳුවට වඩා විශාල එකම සංඛ්‍යාවකින් ගුණ කිරීම හෝ බෙදීමනේ කරන්නේ. ඒතකොට බෙදීම කරන්න බෑනේ පුතේ. මොකද 4 1 6 කියන සංඛ්‍යාව තුනම අපිට බෙදන්න පුළුවන් සංඛ්‍යාවක් නෑනේ. ඒ නිසා අපිට මේක ගුණ කරන්න තමයි වෙන්නේ. එකම සංඛ්‍යාවකින් ඔයාලා කැමති නම් දෙකෙන් ගුණ කරගන්න පුළුවන් තුන් දෙනාම. එහෙම නැත්නම් තුනෙන්. ඒ විදිහට ගුණ කරගන්න පුළුවන්. අපි තුනෙන් ගුණ කළොත් සංඛ්‍යා තුනම තුනෙන් ගුණ කරලා තමයි තුල්‍ය අනුපාතය එහෙමනම් ලියන්න වෙන්නේ. එතකොට 3 වරක් 4 මෙතන අපිට 12 ලැබෙනවා. 3 වරක් 1 3 ලැබෙනවා. 3 වරක් 6 කියන්නේ 18 ලැබෙනවා. එතකොට 12 අණු 3 අණු 18 කියලා අපිට ගන්න පුළුවන් මේ 4 අණු 1 අණු 6 කියන අනුපාතයට තුල්‍ය අනුපාතයක්. හරිද? හොඳයි. ඊළඟට ඔයාලට තව ගණනක් බෝඩ් එකේ ඕගොල්ලන්ට වීඩියෝ එකේ බලන්න පුළුවන්. මොකද්ද කරන්න කියලා කියන්නේ? අපිට කියනවා 8 අණු 4 අණු 12 නේද? 8 අණු 4 අණු 12 කියලා දීලා තියෙනවා. මොකද්ද කරන්න කියලා කියන්නේ? අනුපාතයේ සරලම ආකාරයෙන් ලියන්න කියලා කියන්නේ. හරිද? මේ අනුපාතයේ සරලම ආකාරයෙන් ලියන්න. ඒ කියන්නේ අපිට මේ අනුපාතයේ බෙදලා නැවත බෙදන්න බැරි තරමටම සරල කරලා ලියන්න කියලා තමයි කියන්නේ. දැන් මොකද අපි කරන්නේ? මෙතන තියෙනවා 8, මෙතන තියෙනවා 4, මෙතන තියෙනවා 12 නේ. මේ සංඛ්‍යා තුනම බෙදන්න පුළුවන් ලොකුම සංඛ්‍යාව මොකක්ද? 8 4 12 කියන සංඛ්‍යා තුනම බෙදන්න පුළුවන් ලොකුම සංඛ්‍යාවෙන් බෙදුවොත් තමයි මේ දීලා තියෙන අනුපාතයට අපිට සරලම අනුපාතය ලියන්න පුළුවන් වෙන්නේ. එතකොට 8 4 12 කියන ඉලක්කම් තුනම බෙදන්න පුළුවන් ලොකුම ඉලක්කම තමයි මොකක්ද? 4. 8ත් පුළුවන් 4ෙන් බෙදන්න, 4ත් පුළුවන් 4ෙන් බෙදන්න, 12ත් පුළුවන් 4ෙන් බෙදන්න. 8 4ෙන් බෙදුවහම පිළිතුර එනවා 2යි. 4 4ෙන් බෙදුවහම පිළිතුර එනවා 1යි. 12 4ෙන් බෙදුවහම පිළිතුර එනවා 3යි. එතකොට 8 අණු 4 අණු 12ට 2 අණු 1 අණු 3 කියන්නේ තුල්‍ය අනුපාතයක්. එක පැත්තකින් බලුවහම තුල්‍ය අනුපාතයක්. හරිනේ. ඇයි ඒ දීපු අනුපාතයේ තියෙන ඒ සංඛ්‍යා තුනම අපි එකම සංඛ්‍යාවකින් බෙදුවා. දැන් කරන්න තියෙන සරලම ආකාරයෙන් ලියන්න. එතකොට අපිට පිළිතුර එන්නේ මේක. 8 අණු 4 අණු 12ට 2 අණු 1 අණු 3 කියන්නේ මේ අනුපාතයට සරලම වූ තුල්‍ය අනුපාතය. හරිද? සරලම වූ තුල්‍ය අනුපාතය. ඒ කියන්නේ මෙයාව නැවත තවත් කවුරුත් ඉලක්කමකින් අපිට බෙදන්න පුළුවන් කමක් නැහැ නේ. බෙදන්න පුළුවන් උපරිමය දක්වාම අපි බෙදලා තියෙනවා. එතකොට මේ අපි ලිව්වේ 8 අණු 4 අණු 12 කියන අනුපාතයට සරලම තුල්‍ය අනුපාතය. තේරෙනවනේ හදපු විදිය? හොඳයි. ඊළඟට බලන්න පුතේ ඔයාලට තියෙනවා තවත් ගණනක් කරන්න. ත්‍රිකෝණයක එක් පාදයේ දිග සෙන්ටිමීටර් 8යි, ඊළඟට 6 සෙන්ටිමීටර් 5 මිලිමීටර් සහ 50 මිලිමීටර් වේ කියලා කියනවා. හරිද? ත්‍රිකෝණයක් තියෙනවා. ත්‍රිකෝණයකට පාද කීයක් තියෙනවද? ත්‍රිකෝණයක් ගත්තම අපි දන්නවනේ ත්‍රිකෝණයකට තියෙනවා පාද ඔය විදියට 3ක් තියෙනවනේ. දැන් පාද තුනේ දිගවල තමයි දීලා තියෙන්නේ. එක පාදයක් දීලා තියෙනවා සෙන්ටිමීටර කීයයි කියලාද? 8යි කියලානේ. තවත් පාදයක් දීලා තියෙනවා 6 සෙන්ටිමීටර් 5 මිලිමීටර්. හරිද? 6 සෙන්ටිමීටර් 5 මිලිමීටර්. තවත් පාදයක් දීලා තියෙනවා 50 මිලිමීටර් කියලා. හරිද? දැන් මොකද කරන්න තියෙන්නේ? ත්‍රිකෝණයේ පාදවල දිග අතර අනුපාතය සොයා එම අනුපාතය සරලම ආකාරයෙන් ලියන්න. එතකොට අපිට එකම ප්‍රශ්නේ ගණන් දෙකක් එතන අහනවා. එකක් තමයි ත්‍රිකෝණයේ පාදවල දිග අතර අනුපාතය සොයන්න කියනවා. අනුපාතය සොයලා ඒ අනුපාතය සරලම ආකාරයෙන් ලියන්න කියලා කියන්නේ. මතක තියාගන්න අනුපාත සොයනකොට පුතේ ඒ අනුපාතය ලියන ඉලක්කම් තුන තියෙනවනේ. ඒ ඉලක්කම් තුනම එකම ඒකකයකින් තියෙනවනේ. ඒක ගොඩාක් වැදගත් දෙයක්. දැන් මෙතන අපි මේ පාද තුන මේ තුනනේ මේ පාදය මේ පාදය මේ පාදය. ඒතකොට එකම ඒකකයකින් දෙය තියෙන්නේ. නෑනේ. මේ තියෙන සෙන්ටිමීටර වලින්. මේ පාදයේ තියෙන සෙන්ටිමීටර සහ මිලිමීටර කියන එකක දෙකෙන්ම මේ පාදයේ තියෙන මිලිමීටර කියන එකකෙන්. හරිද? ඒකට මුලින්ම අපි කරන්න ඕන දේ තමයි පුතේ මේ පාදවල දිගවල් එක මේකකයකට හරව ගන්න ඕනේ. අපිට කරන්න වෙන්නේ පුංචි මේකකයකට තමයි හරව ගන්න වෙන්නේ. ඒ කියන්නේ පුංචි මේකකය කියන්නේ දැන් මෙතෙන්ට අදාළව නම් මිලිමීටර තමයි පුංචි මේකකය. අපිට එහෙනම් මේ ගණන් මේ ඉලක්කම් තුනනේ මේ පාදවල දිගවල් තුන මිලිමීටර කියන ඒකකයට තමයි හරව ගන්න වෙන්නේ. එතකොට අපි දන්නවා සෙන්ටිමීටර එකක් කියලා කියන්නේ මිලිමීටර් 10ක්. ඔයාලගේ අඩි රූල අරගෙන බලන්න පුළුවන්. සෙන්ටිමීටර් එකක ප්‍රමාණයක් කියලා කියන්නේ එතන පුංචි පුංචි ටික ඇරි 10ක් තියෙනවනේ. සෙන්ටිමීටර එකක් කියන්නේ මිලිමීටර 10ක්. එහෙනම් සෙන්ටිමීටර 8ක් කියන්නේ මිලිමීටර කොච්චරක්ද?
10 ගුණ කරාම 80යි මිලිමීටර නේද? අපිට පුළුවන් පුතේ සෙන්ටිමීටර 8 වෙනුවට 80යි මිලිමීටර කියලා ලියා ගන්න. එතකොට මෙතන මොකද වෙලා තියෙන්නේ? සෙන්ටිමීටර 6යි මිලිමීටර 5යි. එතකොට සෙන්ටිමීටර 6ක් කියන්නේ මිලිමීටර කොච්චරක්ද? 60ක් නේ. 10 ගුණ කිරීම 6 කියන්නේ 60ක් නේ. 60යි මේ 5යි කියලා කියන්නේ මිලිමීටර 65යි. හරිද? එතකොට මෙතන නම් අපිට ඒකක පරිවර්තනයක් කරන්න දෙයක් නැහැ. ආව දීලා තියෙන්නේ කොහොමත් මිලිමීටර වලින්ම තමයි. හරි. දැන් අපිට මේ පාදවල දිග ගත්තාම අනුපාතයක් ලියන්න පුළුවන් විදියට එකම ඒකකයකට හරවා ගැනීම කරලා තියෙන්නේ. දැන් අපිට තියෙන අනුපාතය ලියන්න අපිට ලියන්න පුළුවන් 3 මිලිමීටර වලින් තියෙන දැන් ප්‍රශ්නයක් නැහැ. 80 95 50 කියලා ලියන්න පුළුවන්. හරිද? ඔන්න අපි පාදවල දිග අතර අනුපාතය සෙවීම කළා. ඊළඟට කියනවනේ එම අනුපාතයේ සරලම ආකාරයෙන් දක්වන්න කියලා. එතකොට සරලම ආකාරයෙන් දක්වනකොට අපි මොකද්ද කරන්න ඕන? මේ සංඛ්‍යා තුනම බෙදන්න පුළුවන් ලොකුම ඉලක්කමෙන් අපි මොකද්ද කරන්න ඕන? බෙදීම කරන්න ඕන. හරිද? එතකොට 80 95 50 තමයි තියෙන්නේ. අපිට මේ තුන් දෙනාම බෙදන්න පුළුවන් ලොකුම සංඛ්‍යාව තමයි මොකක්ද? 5. 5ෙන් බෙදන්න පුළුවන්. බලමු 80 අපිට පුළුවන් 5ෙන් බෙදන්න. බලන්න උත්තරේ කොහොමද දෙන්නේ කියලා. 8ට 5 1යිනේ. 5 වරක් 1 5යි. 8ෙන් 5 කඩු කරාම 3යි 30යි 30ට 5 6යි. ඒ කියන්නේ පුතේ 80 5ෙන් බෙදුවම පිළිතුර එනවා 16ක්. 16 90. ඊළඟට කරන්න තියෙන්නේ 65 බෙදන්න ඕන 5ෙන් නේද? එතකොට 65 බෙදීම 5 නේ. 5 වරක් 1 5යි. 6ෙන් 5 ගියාම 1යි. මෙතන 5 පල්ලෙහාට ගත්තාම 15යි. 15ට 5 බැලුවා 15ට 5 3යි. මෙයාතු ගුණ කරා 5 වරක් 3 15යි බිඳුව. ඒ කියන්නේ මෙතන පිළිතුර එනවා අපිට 13යි කියලා. 50 5ෙන් බෙදුවම උත්තර 10යි කියලා නේද? ඒක අපිට හදන්න තුව කියන්න පුළුවන් නේද? හරි. එතකොට අපිට ඔන්න එහෙනම් 80 65 50 කියන මේ අනුපාතයේ ලබා ගන්න පුළුවන් වුණා සරලම වූ තුල්‍ය අනුපාතය මොකක්ද? 16 13 10යි. දැන් මේ ඉලක්කම් තුන දිහා බැලුවම අපිට පේනවා මේ ඉලක්කම් තුන නැවත බෙදන්න පුළුවන් ලොකුම සංඛ්‍යාවක් නෑ. බෙදන්න පුළුවන් උපරිමයේ දක්වාම මේ සංඛ්‍යා තුනමින් බෙදලා තමයි තියෙන්නේ. එහෙනම් අපි දීපු ත්‍රිකෝණයේ පාද ඉස්සෙල් එකම ඒකකයකට හරවගත්ත දිගවල් ඊළඟට ඒ ඒකකය ඇසුරින් අනුපාතයක් ගොඩනගා ගත්තා. ඊළඟට ඒ අනුපාතයට සරලම වූ තුල්‍ය අනුපාතය ගොඩනැගීම කළා. හොඳයි. අපි දැන් යමු අනුපාතයකට අනුව බෙදා දැක්වීම කියන කොටසට. දැන් පුතේ අපිට කතා කරන්න තියෙන්නේ අනුපාතයකට අනුව බෙදා දැක්වීම. ඒ කියන්නේ අපිට කිසියම් අනුපාතයක් දීලා යම් සංඛ්‍යාත්මකයක් දුන්නාම අනුපාතයකට අනුව අපි බෙදා දැක්වීම කරන්නේ කොහොමද කියන එක අපි තුන්වෙනි මාතෘකාව කතා කරන්න තියෙන්නේ. එතකොට අපේ අවසාන මාතෘකාවෙත් මම කියවනේ තවත් අපිට අනු කොටස් තුනක් කතා කරන්න තියෙනවා කියලා. ඒ කියන්නේ අනුපාතයකට අනුව බෙදා දැක්වීම කියන කොටසේ පළවෙනි කොටස තමයි කතා කරන්න තියෙන්නේ. දැන ලද ප්‍රමාණයක් අනුපාතයකට අනුව බෙදා දැක්වීම. ඒ කියන්නේ අපිට දීපු කිසියම් ප්‍රමාණයක් අනුපාතයකට අනුව බෙදන්නේ කොහොමද කියන එක. හරිද? ඔයාලට දැන් අපි ගණනක් හදන්න ඔයාලට ගණන පේනවා. ගාන කියනවා පුතේ පාසලක උසස් පෙළ විද්‍යා තාක්ෂණ හා කලා යන අංශ තුන සඳහා සිසුන් තෝරාගෙන ඇති අනුපාතය 3:5:7 වේ. හරිද? එතකොට දැන් අපිට ඒ ගානේ අවස්ථා තුනක් කියනවනේ. විද්‍යා තාක්ෂණ කලා. හරිද? බලන්න. විද්‍යා එතනින් පස්සේ කියනවා තාක්ෂණ ඊළඟට කලා. හරිද? විද්‍යා තාක්ෂණ කලා කියන අංශ තුන සඳහා සිසුන් තෝරාගෙන ඇති අනුපාතය 3:5:7 වේ. මෙතෙන්දි හොඳට මතක තියාගන්න ගානේ අපිට කියන්නේ විද්‍යා තාක්ෂණ කලා කියන පිළිවෙලටනේ. ඊළඟට අනුපාතය දීලා තියෙන 3:5:7. ඒතකොට මේ 3 5 7 කියන ඉලක්කම් තුන අර ගානේ කියපු විද්‍යා තාක්ෂණ කලා කියන වචන තුනට තමයි පිළිවෙලට දීලා තියෙන්නේ. හරිද? ඒ කියන්නේ විද්‍යාව වලට 3යි තාක්ෂණ වලට 5යි කලා වලට 7යි. ඒ විදිහට තමයි එන්නේ. එතකොට 3:5:7 වේ කියලා කියනවා. හරිද? දැන් තාම අපි දන්නේ ගානේ මොකක්ද අහන්නේ කියලා දීපු දත්තය සටහන් කර ගැනීම විතරයි කළේ. ඊළඟට කියනවා උසස් පෙළ පන්ද සඳහා බදවාගෙන ඇති මුළු සිසුන් ගණන 600ක් නම්. මතක තියාගන්න මුළු සිසුන් ප්‍රමාණය කොච්චරයිද? මුළු සිසුන් ප්‍රමාණය 600යි කියලා කියනවා. හරිද? එතකොට මුළු සිසුන් ප්‍රමාණය 600ක් නම් කලා අංශයට බදවාගත් සිසුන් ගණන සොයන්න කියලා තමයි කියන්නේ. මේ වගේ ගානකදී හොඳට මතක තියාගන්න අපිට එකම ක්‍රමයක් තමයි අනුගමනය කරන්න තියෙන. හරීම ලේසි සරල ක්‍රමයක් මම මේ කියලා දෙන්න ඔයාලට. ඉතාමත්ම පහසු වෙන අඩු කාලයක් තුර ගණන හදන්න පුළුවන් විදියට මුලින්ම කරන්න ඕනේ. දැන් අපි දන්නවා විද්‍යා තාක්ෂණ කලා අංශ 3යි අනුපාතයේ පිළිවෙලට ලියාගත්ත 3:5:7 කියලා. හරිද? දැන් කරන්න ඕන පුතේ මේ ඉලක්කම් තුන එකතු කරගන්න. කොහොමද? 7යි 5යි එකතු කළාම 12යි 12යි 3යි එකතු කළාම 15යි. ඊළඟට මේ දීපු අනුපාතයේ භාග සංඛ්‍යාවක් විදිහට ලියා ගන්න. මුළු ප්‍රමාණය 15යිනේ. 15න් විද්‍යාවලට ඉන්නවා 3ක්. මුළු ප්‍රමාණය 15යි 15න්
තාක්ෂණ වලට ඉන්නවා 5ක්. මුළු ප්‍රමාණය 15යි 15න් 7ක් ඉන්නවා කලාවලට. හරිද? ඒක ලියාගත්තා. දැන් අහන්නේ මොකක්ද? දැන් මේ උසස් පෙළ පන්ති සඳහා බඳවාගෙන තියෙන මුළු සිසුන් ගණන 600ක් නුනේ. ඒ කියන්නේ විද්‍යාවලුනේ තාක්ෂණ කියන විෂය ධාරාවයි කලා කියන විෂය ධාරාව ඔය තුනෙන්ම ඉන්න ප්‍රමාණය සිසුන් 600යි. හරිද? මුළු සිසුන් ප්‍රමාණය 600ක් නම් අපෙන් අහන්නේ කලා අංශයට බඳවාගත් සිසුන් ගණන සොයන්න කියලා. එතකොට මුළු සිසුන් ගණන දැන් අපිට අවශ්‍ය වෙන්නේ කලා අංශයනේ. කලා අංශයට බඳවාගත් සිසුන් ප්‍රමාණය තමයි අපෙන් අහන්නේ. මේ ප්‍රශ්නේ විතරයි අහන්නේ. කලා අංශය සමානයි කියලා දැම්මා. එකම ක්‍රමයක් තියෙන්නේ මුළු ප්‍රමාණය දීලා තියෙනවනේ. අන්නේ මුළු ප්‍රමාණය ලියා ගන්න. කොච්චරක්ද? මුළු සිසුන් 600 කියනවා. හරිද? 600න් කලාවලට ඉන්නවා 15න් 7ක්. ඒ නිසා අපි 600 ගුණ කිරීම 15න් 7 කියලා ලිව්වා. සුළු කරලා පිළිතුර දාන්න තියෙන්නේ 15 600 කපන්න පුළුවන්. 15ට 15 එකයි. 6ට 15 4ක් තියෙනවා. ඒ කියන්නේ මෙතන 4න් මේ බිඳුවක් තියෙනවනේ 40යි. 40 ගුණ කරන්න තියෙන්නේ 7න්. කොහොමද ගුණ කරන්නේ? 40 ගුණ කිරීම 7. 4 බිඳුව බිඳුව 4ක් 4 28යි. ඒ කියන්නේ කලා අංශය සිසුන් කීයක් ඉන්නවද? සිසුන් 280ක් කියලා අපට පිළිතුර ලබා ගන්න පුළුවන්. හරිම සරල විදියට තමයි ගණන හැදුවේ. අනුපාතය ලියාගත්තේ පිළිවෙලට අංශ 3 ලිව්වා. මුළු ප්‍රමාණය ගත්ත. දැන් අපි කලාංශ ළමයි ප්‍රමාණය විතරනේ අහන්නේ. ඒ නිසා 600 ලිව්වා. මුළු ප්‍රමාණය 600 ගුණ කිරීම 15න් 7. අහලා තිබුණා විද්‍යාංශ සිසුන් ප්‍රමාණය මොකද කරන්නේ? 600 ගුණ කිරීම 15න් 3 නේද? ඊළඟට තාක්ෂණ අංශය අහලා තිබුණා නම් කරන්න වෙන්නේ 600 ගුණ කිරීම 15න් 5. මේ ක්‍රමයට හරියම සරලව කෙටි කාලයක් ඇතුළත අපිට ගණන් හදන්න පුළුවන්. අපි කතා කරන්නේ පුතේ අනුපාතයකට අනුව බෙදා දැක්වීම කියන කොටස. අපි කලින් ගණනේ කතා කරේ දැනලද ප්‍රමාණයක් අනුපාතයකට අනුව බෙදා දැක්වීම කරන්නේ කොහොමද කියන එක. එතකොට ඒ අපි කතා කරේ පුතේ ඔයාලගේ 21 අභ්‍යාසයේ තියෙන 7 වෙනි ගණන. එතකොට ඔයාලා ඒ කතා කරපු ඒ ගණන හදන විදිහ මම කියලා දුන්නානේ. ඒ දැනුමින් ඔයාලට පුළුවන් පුතේ 21 අභ්‍යාසය සම්පූර්ණයෙන් කරන්න. කරගෙන යද්දි ප්‍රශ්නයක් එක්ක වුණොත් ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. එතකොට මම ඔයාලට ඒ ගණන හදන විදිහ ගැටලුවක් තියෙන තියෙනවා ඒක නිරාකරණය කරලා දෙනවා. එතෙන්දී ඔයාලට දැන් මම මේ 7 වෙනි ගණන හදන විදිය කියලා දුන්නේ කෙටිම විදියට හරිම සරලම විදියට කාලය ඉතුරු කරගෙන ඊටමත්ම අඩු වෙලාවක් ඇතුළත හදන්න නිවැරදිව ගණන හදන්න පුළුවන් විදිය ලේසි ක්‍රමයකින් තමයි ඒ ගණන කියලා දුන්නේ. ඒ දැනුමින් ඔයාලට සම්පූර්ණයෙන්ම 21 අභ්‍යාසය කරන්න පුළුවන්. ඒකෝට දැන් අපි මේ ඉන්නේ අපේ පාඩමේ 3 වෙනි මාතෘකාවනේ අවසාන මාතෘකාවනේ මොකක්ද? අනුපාතයකට අනුව බෙදා දැක්වීම කියන මාතෘකාව. ඒ මාතෘකාවෙත් මම කලින් කිව්වනේ කොටස් 3ක් කතා කරන්න තියෙනවා කියලා. ඒකෙන් ඒ කොටස් තුනෙන් දෙවෙනි කොටස තමයි දැන් අපි කතා කරන්න හදන්නේ අනුපාතයක එක් පදයකට අදාළ ප්‍රමාණය දී ඇතිවට මුළු ප්‍රමාණය සෙවීම. හරිද? මේ දැනුමෙන් තමයි 21 3 අභ්‍යාසය වට කරන්න තියෙන්නේ. එතකොට මම මේ අනුපාතයක එක පදයකට අදාළ ප්‍රමාණය දෙනවා. එක පදයකට අදාළ ප්‍රමාණය දීලා අපිට කියනවා මුළු ප්‍රමාණය සොයන්න කියලා. එතකොට ඒ කොටසදී මම ඔයාලට වෙනුවෙන් සාකච්ඡා කරන්නේ 21 3 අභ්‍යාසයේ පළවෙනි ගණන පෙළපත තියෙනවා නම් බලන්න පුළුවන්. ඒතකොට ඒ දැනුමෙන් පුතේ ඔයාලට සම්පූර්ණයෙන්ම 21 3 අභ්‍යාසය ඔයාලට ගණන් තියෙනවා ගණන් 5ක් තියෙනවා. ඒ ගණන් 5ම හදන්න පුළුවන්. මම කතා කරන්නේ පළවෙනි ගණන කොහොමද හදන්නේ කියන එක. හරිද? එතකොට දැන් මොකක්ද මෙතෙන්ද වෙන්නේ? අනුපාතයක එක් පදයකට අදාළ ප්‍රමාණය දීලා තියෙනවා. අපිට කියනවා මුළු ප්‍රමාණය සොයන්න කියලා. හරිද? එතකොට දැන් බලන්න ඔයාලගේ ගණනේ කියනවා 21 3 අභ්‍යාසයේ පළවෙනි ගණන ඔයාලට ගන්න තියෙනවා වීඩියෝ එකේ බලන්න පුළුවන්. ගණන කියන්නේ රස කැවිලි වර්ගයක් සෑදීමේදී සීනි හා පිටි මිශ්‍ර කරන අනුපාතය 3:5 වේ. මිශ්‍ර කරන ලද සීනි වල ස්කන්ධය ග්‍රෑම් 750ක් නම් රස කැවිලි මිශ්‍රණයේ මුළු ස්කන්ධය සොයන්න කියලා කියනවා. එතකොට අපේ ගණන ප්‍රති අපි මොකක් ඇහුවත් අපි දන්න දත්ත ටික සඳහන් කර ගැනීම කරන්න ඕනේ. හරිද? දැන් මේ රස කැවිලි වර්ගයක් නේ හදන්නේ. මිශ්‍ර කරන්නේ මොනවද? සීනි සහ පිටි මේ තියෙන්නේ. සීනි මිශ්‍ර කරනවා මේ වගේම පිටි මිශ්‍ර කරනවා. හරිද? කොහොමද මිශ්‍ර කරන්නේ? 3:5 අනුපාතයෙන් තමයි මිශ්‍ර කරන්නේ. එතකොට දැන් සීනි සහ පිටි මිශ්‍ර කිරීම කරනවා කියන එක සීනි කියන වචන තමයි මුලින් තියෙන්නේ. ඊට පස්සේ පිටි කියන වචන. එහෙම කියන්නේ සීනි හා පිටි මිශ්‍ර කරනවා කියලා කියන්නේ අනුපාතය දීලා තියෙන්නේ මේ පිළිවෙලට 3:5 කියලා. ඒ නිසා වචන පිළිවෙලට අනුපාතය ලියා ගන්න ඕන. සීනි වලට 3 එන්න ඕන, පිටි වලට 5 එන්න ඕන. හරිද? ඊළඟට මොකද්ද කරන්නේ? සුපුරුදු ආකාරයෙන් අපි කරන්නේ මේ දෙන්නම එකතු කරගන්නවනේ. 5 3 එකතු කරාම 8යිනේ. එතකොට මෙතෙන්ට එන්නේ 8න් 3, මෙතෙන්ට එන්නේ 8න් 5. 5 3 එකතු කරාම 8යි. 8න් කොටස් 3ක් නේ. සීනි 8න් කොටස් 3යි, පිටි 8න් කොටස් 5යි. ඒ විදිහට අපි දන්න දේ ලියාගත්තා. හරිද? දැන් බලමු ගන්න ඉතුරු ටික. මිශ්‍ර කරන ලද සීනි වල ස්කන්ධය ග්‍රෑම් 750ක්. මෙන්න සීනි. මිශ්‍ර කරන ලද සීනි වල ස්කන්ධය අපිට කියනවා ග්‍රෑම් 750ක් කියලා. හරිද? එතකොට දැන් මේ
හදන රසකැවිලි වර්ගයට අපි සීනි දාන්නේ 8න් 3ක ප්‍රමාණයක්, පිටි දාන්නේ 8න් 5ක ප්‍රමාණයක් කියන එක අපි කලින් දන්නවා. ඊළඟට ගාන කියනවා මිශ්‍ර කරන සීනි වල ස්කන්ධය. ස්කන්ධයක් වශයෙන් දීලා තියෙනවා ග්‍රෑම් 750යි කියලා. එතකොට අපිට තේරෙනවා මෙතෙන්ද මොකක්ද ග්‍රෑම් 750 සමානයි කාටද? 8න් 3ට. මොකද අපි දන්නවා මේ රසකැවිලි වර්ගය හදන්න සීනි දාන්නේ 8න් 3ක ප්‍රමාණයක්. ගාන ඊට පස්සේ තමයි කියන්නේ සීනි දාන ස්කන්ධය හරියටම දීලා තියෙනවා ග්‍රෑම් 750ක් කියලා. ඒ කියන්නේ මේ 8න් 3 සමානයි කාටද? 8න් 3 සමාන වෙනවා ග්‍රෑම් 750ට. හරිද? අපිට මොකද කරන්න තියෙන්නේ? රසකැවිලි මිශ්‍රණයේ මුළු ස්කන්ධය සොයන්න. මේ රසකැවිලි මිශ්‍රණයේ මුළු ස්කන්ධය. ඒ කියන්නේ ඔක්කොම කොටස් 8යිනේ. 8න් 3ක් තියෙන්නේ සීනි, 8න් 5ක් තියෙන්නේ පිටි. මුළු ස්කන්ධය කියන්නේ මොකක්ද? 8න් 8. 8න් 8 නේද අපෙන් අහන්නේ? ඔව් මුළු ස්කන්ධය කියන්නේ 8න් 8. 8න් 8 තමයි අපෙන් අහන්නේ. 8න් 8 තමයි අපෙන් අහන්නේ. මුළු ස්කන්ධය කියලා තමයි අහන්නේ. එතකොට පුතේ 8න් 3 කියන්නේ ග්‍රෑම් 750ක් නම් අපි කොහොමද එක සැරේටම 8න් 8 හොයන්න පුළුවන්ද? බෑ. 8න් 3 සමානයි ග්‍රෑම් 750ට. ඒ කියන්නේ කොටස් 8කින් කොටස් 3ක් කියලා කියන්නේ ග්‍රෑම් 750ක්. අපි 8න් 8 එක සැරේටම හොයන්න බෑ. මුලින්ම අපි 8න් 1 සොයා ගන්න ඕන. හරිද? මොකද්ද? 8න් 1. 8න් කොහොමද අපි සෙවීම කරන්නේ? 8න් 3ක් කියන්නේ 750ක් නම් 8න් 1 හොයන්න මොකද්ද කරන්නේ? 750 බෙදන්න ඕනේ 3ෙන්. හරිද? 750 බෙදීම 3. බෙදමු අපි 750 බෙදනව 3ෙන්. මොකද කරන්නේ? 4 3 ඒවා 2යි. 3 වරක් 2 6යි. 7න් 6ක් අඩු කළාම 1යි. මෙතන 15යි. 15ට 3 ඒවා 5යිනේ. 3 වරක් 5 15යි බිඳුවයි. බිඳුවට 3 බිඳුව 3 වරක් බිඳුව බිඳුවයි. ඒතකොට අපි දන්නවා 750 3ෙන් බෙදුවම 250 කියලා අපිට කියන්න පුළුවන්. 250යි. හරිද? ඒ කියන්නේ 8න් 1 සමානයි ග්‍රෑම් 250යි. දැන් අපෙන් 8න් 1 දහන්නේ නෑනේ. අපෙන් අහන්නේ මේ රසකැවිලි මිශ්‍රණයේ මුළු ස්කන්ධය සොයන්න කියලානේ. එතකොට රසකැවිලි මිශ්‍රණයේ මුළු ස්කන්ධය සොයන්න කියලා කිව්වම මොකද්ද මේ නොකිය අහන්නේ? 8න් 8 නේද? අපි හදමු 8න් 8 තමයි අපෙන් මේ අහන්නේ. ඒ කියන්නේ මොකද්ද මේ 8න් 8 කියලා කියන්නේ? මුළු ස්කන්ධය තමයි අපෙන් මේ අහන්නේ. හරිද? මුළු ස්කන්ධය තමයි අපෙන් මේ අහන්නේ. 8න් 8 කියන එක. හරිද? කොහොමද හොයන්නේ? 8න් 1ක් කියන්නේ 250ක්. ඒ කියන්නේ කොටස් 8කින් මෙහෙම කොටස් 8ක් තිබුණේ කොටස් 8න් එකක් කියන්නේ 250ක්. එහෙනම් කොටස් 8 කියන්නේ මොකක්ද? 250 අපිට ගුණ කරන්න සිද්ධ වෙනවා කීයෙන්ද? 8න් 250 8ක් කීයද? 250 4ක් නම් 1000යිනේ. ඒතකොට 8ක් කියන්නේ 2000. ඒ කියන්නේ අපට උත්තරේ එනවා ග්‍රෑම් කොච්චරද? ග්‍රෑම් 2000ක් කියලා. අපිට පුළුවන් ග්‍රෑම් 2000 කිලෝග්‍රෑම් කියන එකකෙන් තියනනේ. ග්‍රෑම් 2000ක් කියන්නේ කිලෝග්‍රෑම් කොච්චරද? 2ක් කියලා මේ රසකැවිලි මිශ්‍රණයේ මුළු ස්කන්ධය සෙවීම කරන්න පුළුවන්. හරිද? ඒතකොට මම මේ ගණන කියලා දුන්නේ ගොඩාක් අඩුවෙන් තමයි කරුණු සටහන් කියන්නේ. අපි මේ පියවරෙන් පියවර වාක්‍ය ලියලිය පල්ලෙහාට එහෙම කරනකොට ගොඩාක් වෙලාව යනවනේ. ඒ නිසා හරීම ලේසි විදියට සරල විදියට තේරෙන විදියට නිවැරදිව අඩු වෙලාවක් තුළ ගණන හදන විදිය තමයි මම කියලා දුන්නේ. මේ ක්‍රමයට වාට 21 3 අභ්‍යාසය සම්පූර්ණ ගණන් ටික හදන්න පුළුවන්. බලමු. අපේ තුන්වෙනි අනුමාත්‍රකාවේ කතා කරන්න තිබුණු අවසාන කොටස තමයි ඊළඟට අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අනුපාතයකට අනුව බෙදා දැක්වීම කියන කොටස පොතේ අපිට කතා කරන්න තියෙන්නේ තුන්වෙනි. ඒ අපි කතා කරන අනුමාත්‍රකාවෙත් අපිට අවසාන අනුමාත්‍රකාව තමයි කතා කරන්න තියෙන්නේ. අනුපාතයකට අනුව බෙදා දැක්වීමෙත් අනුපාතයකට අදාළ එක් පදයකට අදාළ ප්‍රමාණය දී ඇති විට අනෙක් ද්‍රව්‍ය වලට අදාළ ප්‍රමාණය සෙවීම. ඒ කියන්නේ කිසියම් අනුපාතයක එක පදයකට අදාළ ප්‍රමාණය අපිට දෙනවා. අපි ඉස්සෙල්ලා කරේ එක පදයකට අදාළ ප්‍රමාණය අපිට දුන්නා. අපි මුළු ප්‍රමාණය සෙවීම කළා. හරිද? දැන් මේ කොටස කතා කරන්න තියෙන්නේ එක ප්‍රමාණයකට අදාළ ප්‍රමාණය දෙනවා. අපෙන් අහනවා අනෙක් ද්‍රව්‍ය වලට අදාළ ප්‍රමාණය සොයන්න කියලා. එකම ක්‍රමයක් තියෙන මම කියව මොන විදියට ගණන හුවත් එකම විදියට ගණන සටහන් කරගත්තාම අපිට අහන ඕනම ගණනකට පිළිතුරු ලේසියෙන්ම සපයන්න පුළුවන්. දැන් මෙතනදී අපි කතා කරන්න හදන්නේ ඔයාලට 21 4 අභ්‍යාසය කරන්න. 21 4 අභ්‍යාසය කරන්න අවශ්‍ය කරන දැනුම තමයි මම එක ගණනකින් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔයාගේ 21 4 අභ්‍යාසයේ 4 වෙනි ගණන තමයි මම සාකච්ඡා කරන්නේ. මේ ගණන මේ කියලා දෙන. ඔයාලා මේ ඉගෙන ගන්න දැනුමෙන් මේ ගණන හදන ඒ විෂය දැනුමෙන් ඔයාලට පුළුවන් 21 4 අභ්‍යාසයේ තියෙන ගණන් පහටම පිළිතුරු සැපීම කරන්න. එතකොට අපි කතා කරන්නේ 4 වෙනි ගණන අපිට කියනවා පෙරේරා මහතා තම මාසික වැටුපෙන් ඉතිරි කරන මුදල හා වියදම් කරන මුදල අතර අනුපාතය 3:7යි. ඒතර පෙරේරා මහතා තමන්ගේ මාසික වැටුපෙන් ඉතිරි කරන මුදල සහ වියදම් කරන මුදල අතර අනුපාතය තමයි දීලා තියෙන්නේ. හරිද? ඒකට කොහොමද දෙන්නේ? ඉතිරි කරන මුදලක් තියෙනවා යා නේද? ඉතිරි කරන මුදලක් තියෙනවා. ඒ වගේම එයා වියදම් කරන මුදලක් තියෙනවා.
එතකොට ඒ ඉතිරි කරන මුදල සහ වියදම් කරන මුදල අතර අනුපාතය අපිට දීලා තියෙනවා කොච්චරක් කියලාද 3/7යි කියලා. හරිද? ඔය විදිහට ලියන්න පුළුවන්. අපිට කියන පිළිවෙලට සටහන් කර ගැනීම කරන්න ඕන. මුලින්ම ඉතිරි කරන මුදල ඊළඟට වියදම් කරන මුදල අනුපාතය දීලා තියෙන 3/7යි කියලා. හරිද? එතකොට දැන් අපි අර දන්න දේවල් ටික මේක කරගන්න ඕනනේ. මොකක්ද? ඉස්සෙල්ලාම මේ සංඛ්‍යාවයි මේ සංඛ්‍යාව එකතු කරනවා නේ. 7 3 එකතු කරාම 10යිනේ. එතකොට මෙතනට එනවා 10න් 3, මෙතනට එනවා 10න් 7. හරිද? හරි. ඊළඟට තමයි අපි ගන්නට යන්නේ. මොකද කියන්නේ? ඔහු එක් මාසකදී ඉතිරි කරන මුදල රුපියල් 6000ක් නම්. එක මාසයකදී මෙන්න මේ ඉතිරි කරන මුදල අපිට කියලා දෙනවා කොච්චරක් කියලාද? එක් මාසයකදී මේ ඉතිරි කරන මුදල අපිට කියලා දෙනවා රුපියල් 6000ක් කියලා. හරිද? නම් වියදම් කළ මුදල තමයි අපෙන් අහන්නේ. එතකොට වියදම් කළ මුදල කියන්නේ මොකද්ද මේ අපෙන් අහන්නේ? 10න් 7 නේද අපෙන් අහන්නේ? 10න් 7 කොච්චරක්ද කියලා තමයි අපෙන් අහන්නේ. අපිට කියනවා ඔහු එක් මාසකදී ඉතිරි කරන මුදල රුපියල් 6000යි කියලා කියනවනේ. ඉතිරි කරන මුදල 6000යි කියන්නේ මේ 10න් 3 සමානයි කාටද? 10න් 3 කියන කොටස සමාන වෙනවා රුපියල් 6000ට. එතකොට වියදම් කරන මුදල තමයි අහන්නේ. ඒ කියන්නේ 10න් 7 තමයි අහන්නේ. එතකොට අපිට 10න් 3 සමානයි රුපියල් 6000යි කියලා දන්නවා. එක සැරේටම පුළුවන් ද පුතේ 10න් 7 හොයන්න? බෑ. මුලින්ම කරන්න ඕනේ 1 හොයාගන්න. ඒ කියන්නේ 10න් 1 සොයාගන්න මුලින්ම. හරිද? කොහොමද අපි 10න් 1 හොයන්නේ? 6000 කියලා කියන්නේ 10න් 3 නේ. 10න් 3 සමානයි 6000. එහෙනම් 10න් 1 හොයන්න මොකද කරන්න ඕන? 6000 බෙදීම කරන්න ඕනේ මෙන්න මේ සංඛ්‍යාවෙන්. ඒ කියන්නේ 3ෙන්. හරිද? එතකොට 6000 3ෙන් බෙදුවම අපිට පිළිතුර එනවා රුපියල් කොච්චරද? 2000ක් කියලා. හරිද? එතකොට මේ 10න් 1 නේ රුපියල් 2000. අපෙන් අහන්නේ වියදම් කරන මුදල කොච්චරක්ද කියලානේ. ඒ කියන්නේ 10න් 7 තමයි අහන්නේ. 10න් 7 කියලා කියන්නේ මොකක්ද මේ? වියදම් කරන මුදල. හරිද? වියදම් කරන මුදල තමයි 10න් 7 කියලා කියන්නේ. එතකොට අපි කොහොමද වියදම් කරන මුදල? ඒ කියන්නේ මේ 10න් 7 කියන එක හොයන්නේ. 10න් 1 කියන්නේ 2000 නම් 10න් 7 හොයන්නේ මොකද කරන්නේ? 2000 ගුණ කරන්න ඕන කීයෙන්ද? 7න් කීයක් වෙනවද? 7 වරක් 2 14යිනේ. එතකොට 14 ලිව්වා 0.3යි නේද? මුදලක් නේ අහන්නේ. ඒක නිසා අනිවාර්යෙන්ම රුපියල් කියන එකකෙන් තියෙන්න ඕනේ. එතකොට වියදම් කරන මුදල රුපියල් 14000ක් කියලා එනවා. මෙයාගේ ඉතිරි කරන මුදල සහ වියදම් කරන මුදල ඇසුරෙන් තමයි මේ ප්‍රශ්නේ අහලා තිබුණේ. එතකොට පුතේ අපි ඔය කතා කරේ මේ අනුපාත කියන පාඩමේ අවසාන මාතෘකාව. ඒ කියන්නේ අනුපාතයකට අනුව බෙදා දැක්වීම කියන කොටසෙත් ඒ කොටසට අදාළවත් තුන්වෙනි උපමාතෘකාව තමයි කතා කරේ. අනුපාතයකට අදාළ එක පදයකට අදාළ ප්‍රමාණය දුන්නාම ඒ කියන්නේ දැන් ඉතිරි මුදල කොච්චරද කියලා ඉතිරි කරන මුදල කොච්චරද කියලා දුන්නානේ රුපියල් 6000ක් කියලා. එක කොටසකට අදාළ ප්‍රමාණය දුන්නාම අනිත් කොටස හොයන්නේ කොහොමද කියන එක තමයි කතා කරේ. ඒතකොට ඊට කලින් කතා කරේ එක කොටසකට අදාළ ප්‍රමාණය දුන්නාම මුළු කොටස හොයන්නේ කොහොමද කියන එක නේද? ඒතකොට ඒකත් මේ විදිහටම තමයි කරන්න තියෙන්නේ. හරියම ලේසි. මම හිතනවා ඔයාලා මේ ගණන හදන ක්‍රමය මොකක්ද කියන එක හරියට ග්‍රහණය කරගන්න නැති කියලා. පොඩි වෙලාවක් තුළ සරලව ගණන හදන විදිය තමයි කියලා මේ විදියට අනුපාත පාඩමේදී ඔයාලට කියලා දුන්නේ. අපි අද කතා කළේ පුතේ 7 ශ්‍රේණියට අදාළ අනුපාත කියන පාඩම. එතකොට කෙටි වෙලාවක් තුළ පාඩම සාකච්ඡා කරලා අවසන් කළා. මේ පාඩම අපි අනුපාතයක් කියන මොකක්ද? තුල්‍ය අනුපාත සෙවීම, ඊට පස්සේ අනුපාතයකට අනුව බෙදා දැක්වීම. ඒ කියන විදියට මේ පාඩම කතා කළේ අපි සරල තැන ඉඳන් පැහැදිලිව මුල සිට සරලව තමයි සංකීර්ණ තැන දක්වා පාඩම කතා කළේ. ඒ වගේම විශේෂයෙන්ම කතා කරන්න ඕන ඔයාලගේ ඒ පෙළ පොතේ තියෙන සියලුම අභ්‍යාස කරන හැම අභ්‍යාසයකටම පිළිතුරු සපයන්න පුළුවන් වෙන විදියට හැම අභ්‍යාසයක්ම ආවරණය වෙන විදියට තමයි අපි නිදසුන් තෝරා ගැනීම කළේ. ඒ එක නිදසුනක් දැනුම ඔයාලට හරියට ලැබුණා නම් ඒ නිදසුනේ අපි කතා කරපු ගණන ඇසුරින් ඒ සම්පූර්ණ අභ්‍යාසය කරන්න පුළුවන්. ඒ විදිහට අභ්‍යාස 3කට ගැලපෙන විදියට තමයි අපි ගණන් 3 ලොකු ගණන් 3 අරගෙන අභ්‍යාස 3ටම ගැලපෙන විදියට තමයි ඒ එක අභ්‍යාසයක් ආවරණය වෙන විදියට එක ගණනක්. අනිත් අභ්‍යාසය ආවරණය වෙන විදියට ඒ ගණන. ඒ විදියට තමයි නිදසුන් තෝරා ගැනීම සාකච්ඡා කිරීම සිද්ධ කළේ. එතකොට ඒ දැනුමින් ඔයාලට සියලුම අභ්‍යාස වලට පිළිතුරු සැපීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයා මේ වීඩියෝ එක නරඹන ගමන්ම අවශ්‍ය දේවල් සටහන් කරගෙන මාත් එක්කම ගණන හැදුවනම් ඔයාලට පුළුවන් ඔයාගේ පෙළ පොතේ තියෙන සියලුම අභ්‍යාස වලට පිළිතුරු සපයන්න. ඒ විදිහට පිළිතුරු සපයනකොට යම් ගැටලුවක් තිබුණොත් මට කමෙන්ට් කරන්න. එතකොට මම ඔයාලට පිළිතුරු දෙන්න ලෑස්ති. කොහොමද මොකද ඔයාගේ ප්‍රශ්නේ කොහොමද විසඳුමක් ලබා ගන්න කියන එක මම ඔයාලට කියලා දෙනවා. ඒ වගේම 7 ශ්‍රේණියේ මේ කතා කළේ අනුපාත කියන පාඩම මේ වීඩියෝ එකට කලින් අපි වීඩියෝස් කිහිපයක් කළා 7 ශ්‍රේණියේ පාඩම් එක්ක කිහිපයක්. ඔයාලා මේ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම ඒ වීඩියෝස් ටිකත් බලන්න. එතකොට ඔයාලට ඒ පාඩම් වල දැනුමත් නිවැරදිව ලබා ගන්න පුළුවන්. නිවැරදිව සරලව පැහැදිලිව ලබා ගන්න පුළුවන්. ඒ පාඩම් වලත් ඒ වීඩියෝස් වලත් යම් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒත් මට කමෙන්ට් කරන්න. මම පිළිතුරු දෙන්න සූදානම්ින් ඉන්නවා. ඒ වගේම ඔයා තවමත් අපේ channel එක subscribe කරේ නැත්නම් අනිවාර්යෙන්ම SL Study with Jaanu අපේ YouTube channel එක subscribe කරන්න. ඒ
ඒත් එක්කම bell icon එකත් click කරගෙන මේ යන්න. එතකොට තමයි අපි අලුතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඒක ඔයාට notification එකක් මගෙන් දැනගන්න පුළුවන් වෙන්නේ. වීඩියෝ එකක් තියෙනවා දැන් මට බලන්න පුළුවන් කියන එක ඔයාට දැනගන්න පුළුවන්. ඒ වගේම දැන් පාඩම ඔයා හොඳට අධ්‍යයනය කරා වීඩියෝ එක නැරඹීම කළා ගණන් හදන්න නැති කියලා මම හිතනවා මගෙත් එක්කම. එතකොට ඔයාට තේරෙනවා මේ වීඩියෝ එක ඔයාට වටිනවද නැද්ද කියන එක නේ කොච්චර ඔයාට වැදගත්ද කියන එක තේරෙනවා. ඒ නිසා ඔයාට වටිනවා කියලා හිතනවා නම් මේ වීඩියෝ එක අපිට ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ටත් ඔයාගේ වැදගත් වේවි කියලා හිතනවා නම් එයාලත් එක්ක ෂෙයා කරගන්නත් පුළුවන්. ආරාධනා කරනවා දිගටම SL study with Jaanu අපේ YouTube channel එකත් එක්ක රැඳී සිටින්න. එතකොට තමයි ඔයාට නොමිලේ තමයි ඔයා වෙනුවෙන් මේ හැමදේම ලබා දෙන්නේ. ගැටි කාලයක් තුළ වාට අමාරුයි කියලා හිතන පාඩම් හරිම සරල විදියට වාට පුළුවන් කරගන්න තමයි මේ ඔයා වෙනුවෙන් අපි මේ උදව් කිරීමක් කරන්නේ. ඔයා වෙනුවෙන් මාර්ගයක් පෙන්වා දීම තමයි කරන්නේ. ඒ නිසා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා. මේ තමයි ඔයාගේ සාර්ථකත්වයට පාර කියන අපේ සොඳුරු තක්සලාව.